ඉතින් ඔයාලා තාම මගේ channel subscribe කරලා දැන් subscribe කරන්න. ඉතින් අමතක නොකර notification bell icon එක click කරලා මම දාන වීඩියෝ ඔයාලට ගන්න. ඔන්න ඉතින් අද වීඩියෝ එකෙන් ඔයාලා වටනගෙන app එක ගැන කියලා දෙන්න ආවා. ඔන්න ඉතින් මම කියන්න හදන්නේ මොකද්ද වීඩියෝ එක කියලා දෙන්න කියලා. ඔයාලට මේ වීඩියෝ එක කියලා දෙන්න ඔයාලා phone card එක ඔයාලා phone එකට ඉක්මනට දාගන්න පුළුවන් විදියක්. ඉතින් මේක දාන්න තියෙන ඔයාලා කැමරා වල card එක ළඟ ගන්න දෙන්නේ. ඉතින් අපි වීඩියෝ එක බලමු. මොකක්ද මේ app එක කියලා. මම වීඩියෝ එක ඉතින් ඉස්සෙල්ලම Play Store එකට යන්. ඉතින් Play Store එකකින් ඉවර search කරන්න recharge quick recharge කියලා ඊට පස්සේ මේ වගේ පළවෙනිට පේන වගේ app එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒක අපේ phone එකට install කරගන්න ඕනේ. මම install කරන් තියෙන දැන් තියෙන open කියලා. ඉතින් MB 4ක් වගේ ගානක් තමයි තියෙන්නේ. ඉතින් මම දැන් මේ install කරන් තියෙන හින්දා open කරගන්නම්. ඊට පස්සේ එන හැම එකටම love දීලා අපි ඉස්සරහට යන්න. ඊට පස්සේ ඔයාලට change language කියලා තියෙනවා. ඉතින් ඒක උඩ touch කරලා ඔයාලා language එක change කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා මෙතන okay කියන බටන් එක උඩ එකපාරට touch කරලා අපිට phone card එක අරන් scan කරන්න පුළුවන්. මම ඉතින් phone card එක scan කරනවා. ඉතින් මම mobile card එක scan කරගන්නේ. ඔයාලට පේන තියා mobile කියලා දැනගත්තා. දැන් ඊට පස්සේ dial now කියන එක touch කරමු අපි එකපාරක්. ඉතින් dial now කිව්ව touch කරාට පස්සේ අපි ඔටෝම dial pad එකේ code එක වැදලා ඔක්කොම වදිනවා. ඉතින් ඊට පස්සේ අපිට ඒක දාගන්න ඉතයි තියෙන්නේ. ඉතින් මම කියන්න මේක යාළුවෙක්ට යවන්න පුළුවන් විදිහකොත් ඔයා එහෙම scan කරලා පස්සේ share with my friend කියලා තියෙනවා. ඉතින් ඒක touch කරලා පස්සේ ඔයාලට මේක ඕනනම් bluetooth කරගත්ත හැකි, message එකක් විදිහට යවුව හැකි, email එකක් විදිහට යවුව හැකි, ඒ වගේ ගොඩක් ක්‍රම තියෙනවා. ඉතින් ඔයාලට මේකෙන් කැමති විදියක් තෝරගෙන ඔයාගේ යාළුවට මේ කාඩ් එක යවන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යෙන් like කරන්න. ඔයාලට ඉස්සරහට ඕනේ මොන වගේ වීඩියෝස් දෙක කියලා කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඉතින් තවත් දවසක මේ වගේ වීඩියෝ එකක් හැමෝම බලාපොරොත්තු වෙන්න. අදට සමු ගන්නවා. සුබ දවසක්.